Hello friends, welcome back to my channel. ඉතින් guys අද play කරන්න යන්නේ DTW එකේ තවත් එක funny mission එකක්. අපි අද බලන්න යන්නේ classic super bike එකක්. ඉතින් ඒක හෙන වේගෙන් යනවා boys. ඉතින් පැයට කිලෝමීටර් 140ට වගේ යනවා. ඉතින් අද මම යන්නේ මගේ Bugatti car එකේ. මට රතු Bugattiයක් තියෙන්නේ guys. ඉතින් ඒ රතු Bugatti garage එකට සැරින් සැරේ එද්දි පාට වෙනස් වෙනවා. අපි එහෙනම් යන් ඔයගොල්ලෝ ලොකේෂන් එක දාගන්න ඕනේ ආමි කැම්ප් එක දිහාට. මෙන්න මේ හරියට මෙන්න මෙතන මේ තියෙන්නේ. නිකන් අර මෙන්න මෙතනට ඔයගොල්ලෝ පේනවද දන්නේ නෑ. මේ තියෙන්නේ. මෙන්න මෙතනට අපි දාගන්න ඕනේ. ඔයගොල්ලෝ ඒක දාගෙන මේ ඇහෙනවද දන්නේ නෑ. ඉතින් ගණන් ගන්න එපා. ඉතින් ඔයගොල්ලෝ තාම වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ඔයගොල්ලෝ මට කරන ලොකුම සපෝට් එක ඒක. මට ඔයගොල්ලන් සපෝට් එක ගොඩක් වටිනවා. ඉතින් ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාගේ DTW videos ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරලා තියාගන්න. අපි එහෙනම් යන් වීඩියෝ එකට. අපි මේ පාලම ළඟින් ගිහිල්ලා දාගෙන යමු ගයිස්. ඉතින් මේක ස්පීඩ් වැඩි ගයිස්. ඉතින් මේ ලැම්බෝගිනි නේ බුගාඩි එකක්. දැන් වැඩි කට්ටිය වීඩියෝ බලන්නෙත් නෑ ගයිස්. ඇයිද දන්නේ නෑ. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ බලන්න, බලන්න නැතුව ඉන්න එපා. මමත් මහන්සි වෙලා වීඩියෝ දානවා නේ. ඉතින් ඔයගොල්ලොත් බලන්න ඒවා. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් අපි කොහොමද 10k ගන්න සපෝට් එකක් දෙන්න. ඉතින් මම වීඩියෝ එක දාලා තිනවා. අපි ඩියුට් එක ෆස්ට් එකේවත් දානවා, තව ලිබර්ටි සිටි එකේවත් දානවා. තව එක එක දාන්න බලන්නම් බොයිස්. ඔයගොල්ලෝ කැමති ගේම් එක කමෙන්ට් කරලා දාන්න. ඉතින් මම මේක දාන්නම්. ඉතින් ඔබේ සතුට මගේ සතුටයි කියලා. ඉතින් ඔයගොල්ලෝ කැමති එකක් කියන්න මම දානවා කැමති එක. මට කිසි ප්‍රශ්නයක් නෑ. ඕනේ ගේම් එකකට ඔට්ටු. තව ගේම්ස් සීරියස් වීඩියෝ ඕන නම් ඉතින් ඔයගොල්ලෝ ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට මං ගේන්නම්. ඔයගොල්ලෝ මේ DTW ගහනවා නම් මෙයාගේ සැඟවුණු දේවල් තියෙනවා නම් මට කමෙන්ට් කරලා තියාගන්න. ඉතින් අපි මෙතනින් ගියාට පස්සේ ඔයගොල්ලෝ මේ අයියෝ බොයිස් හැප්පුණා. ඉතින් ගණන් ගන්න එපා. ඉතින් ඒවා වෙනවා තමයි. ඔයගොල්ලෝ මෙතෙන්ට යන්න ඕනේ. අර රතු ප්ලේන් එක බලන්න ගියා. ඔයගොල්ලෝ ඒක බැලුවේ නැත්තම් බලන්න මම දාලා ඇති. මම ඔයාලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාන්නම්. මගේ චැනල් එකට ගිහලා බලන්න ඒක ටික. තව ලිබර්ටි සිටි එකේ ඒවත් දාලා තියෙනවා බලන්න ඔයගොල්ලෝ. මෙතන ප්ලේන් එක තියෙන්නේ ගයිස්. මෙතන ප්ලේන් එක තියෙනව නේද? ඒ අනිත් පැත්තේ සිටි එකක් තියෙන්නේ මෙන්න මේ අනිත් පැත්තේ සිටි එක. අනිත් පැත්තේ සිටි එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම නිකන් අර හෙයි ටැක්සි කියලා ගැහුවාම නිකන් අමුතු කාර් එකක් එන්නේ. ඒ කාර් එකට මෙහා පැත්තෙන් තියෙනවා ඔයගොල්ලන්ට පේනවද දන්නේ නෑ මේ තියෙන්නේ. මං කැමරාව දාලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ඉතින් මේ තියෙන්නේ කොහොමද? මේක තමයි බයික් එක. දැක්කනේ. අපේ බයික් එක ගරාජ් එකට ගිහිල්ලා මොඩිෆයි පාරක් එහෙම දාලා ගමු. ඔන්න මේක එන වේගෙන් යනවා ගායිස්. ඉතින් ඔයගොල්ලෝ බලන්න වීඩියෝ එක ස්කිප් නොකර. ඉතින් මේ දිග යන්නේ නැති වීඩියෝ ටිකක් මං ගේන්නේ. ඉතින් විනාඩි 10ක් විතර තියේ බොයිස්, ගණන් ගන්න එපා. චූටි වීඩියෝ නේ ගේන්නේ, ඒ ටිකත් බලන්න ගායිස්. ඉතින් වැඩක් නෑ නේ ඉතින්. කොහොමද බොයිස් යන්නේ ඈම? ඔයගොල්ලෝ බලන්න 100 ගානට යනවා. ටයර් එකත් ඇද වෙලා තියෙන්නේ ගායිස් මේ එන වේගෙට. මේ බයිසිකලේ මම ළඟදිත් ගිහිල්ලා තියෙනවා. එතකොට මේ ඉස්සරහා ටයර් එක ඔක්කොම මේ මුළු බොඩි එකම ඇද වෙලා තිබ්බ එක දවසක් මම ගියා. ආ දැක්කනේ කාර් හිටම හික් වෙලා යනවා මේ බයික් එක සුපිරිය. ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න ඉතින් සුපිරි ඉතින් මේ ගේම් එක ඉතින් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරලා තියාගන්න. මම මේ ඩවුන්ලෝඩ් කරන වීඩියෝ එකක් අරන් එන්නම්. මම දැන්ටම ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ ගායිස්. ඉතින් කමක් නෑ ඉතින් මගේ යාළුවෝ ටිකට ඩවුන්ලෝඩ් කරගන්න ඉතින් ගේන්නම්කෝ. අපි අපේ ගෙදරට යමු ගායිස්. ආප්පට. අයියෝ ගායිස් ගඟට වැටුණා. ඉතින් කරන්න දෙයක් නෑ, කමක් නෑ. ගඟේ තද්දම බයික් එක සුපිරි බයික් එකක් ඉතින්. ඔන්න බලන්න ගායිස් යන්නේ යෑම හොඳේ. 195ට ගියා ඉස්සෙල්ලා. මේ කොහොමද? කොහොමද බොයිස් යන්නේ යෑම? මේ කොහොමද යන්නේ යෑම? ගානට ගෙදරට වැටේ බොයිස්, ගණන් ගන්න එපා. ඔන්න වැටෙනවා, ඔන්න වැටෙනවා. කොහොමද බොයිස් ගැම්ම? බයික් එක එන වේගෙන් යනවා බොයිස්. ඉතින් අපි ගරාජ් එකට දාගෙන හදාගෙන රිචීව අන්ලොක් කරන වීඩියෝ එක මට ඔයගොල්ලන්ට ගේන්න බැරි වුණා ගයිස්. මම මේක කොහොම හරි හින ගැමක් දීලා අන්ලොක් කරගත්තා. ඉතින් වීඩියෝ බලලා බලලා ඉතින්. ගරාජ් එකට දාලා සර්විස් පාරක් දාලා රිකි එක ගෙදරින් සේව් පාරක් දාමු. දුම් වෙනවා බයිසිකලේ හොඳටම ගැලවිලා තියෙන්නේ. රිපෙයාර් පාර අම්මට 300ක් ගන්නවා ඉතින්. 300 ගන්න මං ගාව සල්ලි නෑනේ ගායිස්. අපි ඕනේ නෑ බයිසිකලේ. අපි ඔය මාකට් එක පැත්තට ගිහලා සල්ලි ටිකක් හොයාගෙන එමු ගායිස්. ඉතින් එතකොට සේව් කරගන්න පුළුවන්. කොහොමද බොයිස් බ්ලැක් හිට් එකක් ගැහුවා ඉතින් දැම්මත් තමයි ඉතින්. ඒ බයික් එක පට්ට වේගෙයි ගායිස්. ගිනි ගන්නවා ගායිස් ඉතින්. මොඩිෆයි කරන්න හම්බුනේත් නෑ. පොඩ්ඩ හැප්පුණ ගමන් ගිනි ගත්තා අපරාධේ. ඉතින් ගායිස් අදට මේ වීඩියෝ එක ගෙනාවා. ඉතින් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා තියාගන්න. අදට වීඩියෝ එක නවත්තනවා. එහෙනම් කොල්ලෝ අපි ගියා.